Illu මේක දාන්නද? දාමු. අයියෝ. අනේ මේගොල්ලෝ එක්ක ඇවිල්ලා කරන්නේ මේ මල්ලි කැම්පින් කියනවා. වීලා විනාශ වෙලා මේ විරාන් ගියේ එක. දැන් ඉන්ටගස්ට කැම්පින් ගිහිල්ලා බොන්න ඕන. ඔව්. වැඩක් නැහැ කියලා ෆයර් එකක් ගහන්න පුළුවන් වුණා නේ. මේ මම කාඩ් පැක් එක ගෙනාවා. මොනවද බොන්නේ? මොන මැංගෝ බියර්. මැංගෝ බියර්. මොනවද කන්නේ ඔයගොල්ලෝ? අපි සෑන්ඩ්විච් කරනවා. මනාශක සෑන්ඩ්විච් හදලා ටූනා සෑන්ඩ්විච් නේ? ටූනා සෑන්ඩ්විච් හදලා රහයි. කට්ටියම කෑවා. අපි තාම කවුද චරියලා එනකම් බලන් ඉන්න ඕන තාම නෑ.
I'm going to cook. Our chocolate has market. Look. අන්න දැන් චරියලත් දැන් එනවා. හැමදාම වගේ පරක්කුයි. අපි අද චරියකින් විමසලා බලමු අද පරක්කු වෙයි කියලා. චමිදු good morning. Hi. මේ චරිය අද කියපන් අද පරක්කු වෙයි කියලා. අද පරිවට අරු කිව්වේ හැමෝම කිව්වේ චමිදා පරක්කුණා කිව්වා කියලා තමයි. අද චමිදු පරක්කුයි. එලංගයි. ළමයි එන්න. අපේ හීටර් එක ඇහුවේ කිරි කුණු කරන්න. ඒකට වෙන්න පුළුවන් බා. ඔලි. ඒ කොහොම මේක දරාවේ. Cooking. See? This onion. Onion. And who's this? Uncle Nilu. Uncle Nilu. අපි අද garlic rice එකක් හදන්න යන්නේ. පර්මිෂන් ගන්න. ඔව්. මං ගා වීඩියෝ එකක් තියෙනවා කට්ටියගේ. garlic එකක් බැදලා හරපිංච ටිකක් බැදලා දාලා සයින් කරලා කොලයක් දීලා. සුවතයි දැන්. දැන් පොඩ වහිනවා. කට්ටියත් එක මේ ගුලි වෙලා ඉන්නේ. කොහොම එක ඕනින් එකක් අසට වෙලා. ඒක මදියද අපිට. As usual දමන පොළගේ garlic rice එක. garlic rice එක. sausages පවදිනවා. already හදලා sausages. ඔලි ඔලි. කිව්වසරකින් දුන්නවද කොහෙද? මදි මේ ඔක් එක. ඔව් බා. කද්දි. ඒක කාස්. අයිනේ මේක කාස්. හරි අපේ garlic fried rice එක done. බලතොත් ඉතුරුයි තව. අපි දැන් ඉවරයිනේ. ඕනේ අපි ඉවරයිනේ. අපි දැන් පැකින් කට්ටියත් එක්ක පොඩ්ඩක් කලවර වුණාද වැස්සෙන්දා කට්ටියත් එක්ක පැක් කරලා යන්න හදන්නේ. ඉතින් අපි දැන් ඔක්කොම පැක් ඉවරයි, ඉවරයි, pack ඉවර කරලා. කරලා තියන්නේ. අක්කා මේ කිරි බින් බෑග් හදනවා. එක තියෙනවා. යම් ඔලියට කිරි හදනවා. ඔලියට කිරි හදනවා මේ. අපි iTech world එකේ ඔව්. product review එක. කන්ද? iTech world එකේ product review එකක් මේක. Not sponsored. iTech world please sponsor us. මෙන්න එහෙනම් කිරි හදන්නේ අපි. කිරි රත් කරනවා. කිරි රත් කරනවා. බොටල් බෝම් එකයි බොටල් එකයි. Please sponsor us. මේගොල්ලන්ගේ අනාගත ළමයි ළමයින්ට ඔයගොල්ලෝ බලා ගන්න මේ කිරි හදන මේ කිරි බොන එක්කෙනා එනවා ඔන්න. කිරි හාමිනේ ආවා. අපි යන්නේ ලබන සතියේද? වෙජ් අයිලන්ඩ්. වෙජ් අයිලන්ඩ් යන්නේ. වෙද්ද එක හොදට තිබ්බත් හොඳයි එහෙනම්. 37 පාටේ නාන්න වෙලා. රසිය කටවහන් ඉන්න තාක් ඔව් ඔබ ඊට කලින් දවසේ නම් කියන්න එපා ක්ලවුඩි නේ වෙද්ද එක බලන්නවත් එපා. මම මෙතන කතා කරන්න කැමති නෑ. according to current figures minimum 20යි maximum 37යි. උලකෝ හොඳටම ඇති. අර බලහන් ඔය කියවනේ අරගෙන. ඒකද එතකොට වතුරත් රස්නේ වෙලා තියෙනනේ 2 වගේ එද්දී. ඔයාගෙන ඉන්නේ. මේ යම එහෙනම් ෆොටෝ එකක් ගන්න ඕන මෙතන ඉඳන් අරන් යනවද? අර හෙට යනවද? අතට ගිහලා ගහනවද? බස්සන්න බෑ. එහෙනම් මෙතන ඉඳන් ගමු. මේරි ගාමනේ. හරි එහෙනම් bye bye end of our vlog. bye bye වාහන bye. තුන ගහන්න ඕන. මේ අපි මේ හරිද? හරි. වාහන තුන විතරක් යකමු.